حي على නබි නායක මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමා වාර්තා කළ පුවතක් පිළිබඳව උම්මු හබීබා රදියල්ලාහු අන්හු තුමිය මෙලෙස වාර්තා කරනවා. එනම් මන් සල්ලා ෆී යවමින් සින්තයි අශරත රකಅ බනල්ලාහු ලහු බයිතන් ෆිල් ජන්නah රවාහුල් මුස්ලිම්. මුස්ලිම් ග්‍රන්ථයේ සඳහන් වෙන මෙම වාර්තාව නබිතුමා මෙසේ සඳහන් කරනවා. එනම් ඔබලාගෙන් කවරෙකු දිනකට වෛකල්පික සලාතයන් ලෙස සලාතයන් 12ක් ඉටු කරන්නේද ඔහුට ස්වර්ගයෙහි අල්ලාහ් මාළිගයක් තනන බවට.